යාළුවනේ වනේ ඉතින් අද ක්‍රිස්මස් ලබන්න තව පැය චුටි වෙලාවයි තියෙන්නේ. ඉතින් චර්ච් යන්න තමයි අපි මේ ලෑස්ති වෙන්න හදන්නේ. එහෙනම් අපි චර්ච් යන්න ලෑස්ති වෙලා ඒ වගේම අපි ඉන්න චිත්තයික කියන්නේ සිටි එක මොන විදිහටම ඩෙකෝ වෙලා තියෙන්නේ කියලා බලන්නත් පුළුවන්. ඒ වගේම ක්‍රිස්මස් මාකට් එකක් තියෙනවා. ඉතින් ඒ ක්‍රිස්මස් මාකට් එක අද ඕපන් කියලා හරියට කියන්නේ නැහැ. අපි ගිහලා බලමු. ක්‍රිස්මස් මාකට් ඕපන් වෙලා ඒ වගේම අපි ඉන්න සිටි එක කොයි වගේද කියලා. එහෙනම් අපි ලෑස්තිලා ඉන්නවා. හායි ඔන්න මම රෙඩි වෙලා ආවා. දැන් මේකප් කරන් තමයි යන්නේ. මෙන්න මේ තමයි මගේ මේකප් එකේ ෆයිනල් ලුක් එක. හායි යාළුවනේ ඔන්න ඉතින් අපි ඇවිල්ලා තියෙන්නේ අපේ චිත්තයිකට. ඇත්තටම කියනවා හරිය ලස්සනට දෙක එකලා තියෙනවා. මේ පාර ක්‍රිස්මස් ට්‍රී එක වෙනස් විදිහට තමයි ඩෙකොරේට් කරලා තියෙන්නේ. ඒ වගේම ඒකත් එක්ක මල්ලලා ගවල එකක් හදලා තියෙනවා. අර පැත්තේ Prova, 1, 2, sa, prova, prova, 1, 2, prova, මෙන්න මේ විදිහට තමයි නත්තල් ගහ මේ විදිහට ක්‍රිස්මස් ට්‍රී එකත් එක්ක වටේට ක්‍රිස්මස් ට්‍රීත් එක්ක ගවලෙන හදලා තියෙන්නේ. වෙනකට අර පැත්ත තමයි ගවලෙන වෙනම හදලා තියෙන්නේ. අද මෙතන මැද කියන්නේ පියාස දෝම එක මැද තමා හදලා තියෙන්නේ ගවලෙන. ඒ වගේම වටේට ක්‍රිස්මස් මාකට් ටිකක් තියෙනවා. ඒත් මේ වෙලාවේ ක්‍රිස්මස් මාකට් ඔයගොල්ලෝ පේනවා ඇති වහලා තියෙන. ඉතින් ඇත්තටම කියනවා නම් ඒ අයත් සෙලිබ්‍රේට් කරන්න ඒගොල්ලෝ එනවනේ. ඒ වුණාට මම අමතක කරේ නැහැ. දවල් ඇවිල්ලා මම මේ ඔක්කොම ටික වීඩියෝ ටික අරගෙන ගියේ මේ ක්‍රිස්මස් මාකට් එකේ මොනවද කියලා. මේ තියෙන්නේ අච්චුට යාලේ සිටි එක. අපි යමු එහෙනම් ගවලෙන හදලා ක්‍රිස්මස් ට්‍රී එක තියෙන පැත්තට. ඇත්තටම කියනවා නම් මේ පාර ක්‍රිස්මස් ට්‍රී එක හදලා තියෙන පොඩි වෙනසක් කරලා තියෙනවා. ඒගොල්ලෝ නැචරල් විදිහට තමයි ලොකු නත්තල් ගහක් ගෙනල්ලා ඒක වගේ චුටි ෆාම් ගස් ටිකකුත් නත්තල් ගස් කියන්නේ ඒ වගේ ටිකකුත් ගෙනල්ලා එතනම ගවලෙනත් හදන්න තියෙන. ඉතින් මේ ඔයාලට පේන්නේ ඒකම වටේට තියෙන ක්‍රිස්මස් මාකට් එක. ඉතින් තාම ඒගොල්ලෝ ඒවා ඕපන් කරන ගමන් ඉතින් අපි ගිහින් බලමු ගවලෙන. ඉතින් අතරම කියනවා නම්
හරිම ලස්සනට කරලා තියෙනවා. බලන්න මේ ඉර පායලා මම ඉතින් ෆොටෝ එකකුත් ගත්තා. එහෙනම් දැන් අපි යමු ක්‍රිස්මස් මාකට් එකට. ඇත්තටම කියනවා නම් මම මේ ක්‍රිස්මස් මාකට් එකේ දැකපු දෙයක් තමයි එයාලගේ අතින්ම ගොඩක් නිර්මාණය වුණු දේවල් තමයි මේ මාකට් එකේ තියෙන්නේ. ඉතින් මේ ඇයිටිත් එක එක ඒවා ගොතනවා. එයා මොනවද ස්ටෝන් එකක් මොකක් හරි බෑග් එකට අල්ලනවා. ඉතින් මං ඇත්තටම ගොඩක් බෑග් වලට ආසයි. ඒ වුණාට මට මෙතන ලොකුවට ආස හිතුණු බෑග් එකක් නම් තිබ්බේ නැහැ. මෙතන ජුවලරිස් තියෙනවා. මෙතන තියෙන ජුවලරි සමහර ඒවා නම් හෑන්ඩ්මේඩ් වගේ තේරෙනවා. ඔය ස්ටෝන්ස් වගේ වල්නකොට ඉතින් කොහොමත් ඒව තමයි ඉතින්. මෙතන තියෙන්නේ ජුවලරිස් ෂොප් එකක්. මෙතන තිබ්බ ලස්සන ජුවලරි ස්ටෝන්ස් අල්ලපුවා පර්ල් වලින් එහෙම ඒවා ටිකක් තියෙනවා. මේ රෝස පාට එකේම හරි ලස්සනයි චුට්. මේකේ පර්ල් වලින් කරලා තියෙන්නේ. ඔය පර්ල් වලින් කරපු බෑන්ගල් තියෙනවා. ඔය අනිත් ඒවා නම් ඉතින් රත්තරන් කියන්නේ මෙහි කියන්නේ යුරෝප් වල තියෙන සුදු රත්තරන් ඒ වගේ රත්තරන් තියෙනවා. ඇත්තටම කියනවා මම මේ ආස ස්ටෝර් එකක් මම හරිම ආසයි මේ ගොල්ලන්ගේ තියෙන කියන්නේ ට්‍රැඩිෂනල් විදිහට ඒ පේන්ටින් කරලා තියෙන හදලා තියෙන ස්ටැචු වලට හරිම ලස්සනයි. ගොඩක් වෙලාට ඒගොල්ලෝ භාවිතා කරන කලර්ස් තමයි ගොඩක් ඔය හැම එකම ගත්තොත් එහෙම කහ පාට, රතු පාට, නිල් පාට, සුදු පාට, කොළ පාට ඒ පාට ටිකකින් තමයි ඒගොල්ලෝ ඒ ලස්සනට වර්ණ ගන්නවලා තියෙන්නේ. ඇත්තටම තියෙනවා මේ ස්ටෝර් එකත් ඇත්තටම හරිම ලස්සන ස්ටෝර් එකක්. අනේ හිම බබා වැටිලාද කොහෙද? ඉතින් තාමත් අපේ නගරය ලස්සන වෙනවා. නෑ මම හිතන්නේ කලින් කරලා තිබ්බයක්. මම හිතන්නේ වැටිලා. දැන් අපි යන්නේ කොටන් වලින් අපි කියන්නේ ලංකාවේ නම් කපුරේද කියලා අන්න ඒ වලින් නිර්මාණය වෙච්ච ස්ටෝර් එකකට. ඒකේ කී ටැග් ඒ වගේම අර බෑග් තියෙනවා. ටෝට් බෑග් කියන අන්න ඒවා වගේම පොඩි පවුච් පොඩි පර්ස් වර්ග ඒ වගේ චුටි චුටි දේවල් හැතරම හරිම ලස්සනට නිර්මාණය කියන්නේ හරිම නීට්. ඒ වගේම හරිම කලාත්මක ඒ කියන්නේ කලර්ස් වලට ඒක තිබ්බ කලර්ස් හරිම ලස්සනයි. මම ආසයි ඒ තිබ්බ කලර්ස් වලට. මෙතනක් තියෙනවා අර අපි නිකන් කතරගම ගියා වගේ නේද? අන්න ඒ වගේ ජුවලරි තියෙනවා. අතරම කියනවා මේ ගොඩක් ස්ටෝර්ස් වහලානේ. මොනවද දන්නෙත් නෑ ඒවල තිබ්බේ. මෙතනක් තියෙනවා ගොතලාරේ වගේ තියෙන ස්ටෝර් එකක්. ගොඩක් වෙලාට ඒ වගේ තොප්පි පාවිච්චි කරන මෙහි ඉන්න ආච්චිලා තමයි. ඇත්තටම කියනවා මම ආසම ස්ටෝර් එක. ඇත්තටම කියනවා මේ විදිහට මං ඉස්සර ඉඳන්ම හරි මාසයි ලස්සන මම පොතක් ගත්තත් ගන්න කොහොමද ඉස්කෝලේ යන කාලේ ඉඳන් ලස්සනම පොත තියෙන. ඒ කියන්නේ පිට කාලේට ලස්සනට තියෙන එක. ඇත්තටම හරිම ලස්සනට මේ ඒ පොත් මේව කරලා තියෙනවා. එයා මට විස්තරේ කිව්වා. එහෙනම් අපි ආගමුකෝ එයා කොහොමද මේ කරලා තියෙන්නේ කියලා. එයාම තමයි මේ විදිහට පිට කවරේ කියන්නේ පොත කටේ කියන්නේ ඩයරි වගේ තියෙන පොඩි පොත් තියෙන නෝට්බුක් ඒ වගේ අරගෙන එයා කවර් එක නිර්මාණය කළා. ඒ වගේම අර පිටු අතරේ තියෙන ඒවා ඇඳලා එයාම පේන්ටින් කළා තියෙනවා. මෙතන පොඩි පොතක් 10 ඉඳලා යනවා රුපියල් 10 15 20 25 ලොකු පොතක් 30ක් 25ක් 30ක් වගේ තමයි වෙන්නේ. මෙතන මට හිතාගන්න බෑ. ඒත් මම හිතන්නේ ෆොටෝස් ගන්න ඒ වගේ තැනක් සමහරක් විට වෙන්න පුළුවන්. ඒක මම හරියටම
එහෙනම් අපි යමු පල්ලියට. අනේ බලන්නකෝ යාළුවනේ පල්ලියට ඩෙකෝ කරනවා ලස්සනට අර නත්තල් මේ නත්තල් කාලේ තියෙන මල් වර්ගයක්. මේක රතු පාට, කහ පාට, ලා රෝස පාට, තද රෝස පාට වලින් තියෙනවා හරිම ලස්සනයි. අපි දැන් චර්ච් එකේ ඉන්නේ. හායි යාළුවනේ ඔන්න ඉතින් අපි පූජාවත් ඉවරලා අපි ආවා ගිනි මැලේ ළඟට. අතරම කියනවා නම් මෙතන ටෙන්ට් එකක් ගාගෙන මෙතන නිදාගත්තා නම් වල් කියලා මෙතන කැම්ප් කරන හොඳම තැන. මා රස්තියක් තියෙදි මේ මම හෙන ටිකක් දුරින් ඉන්නේ. ඒත් මෙතනටත් මා රස්තියක් වදිනවා මූණට එහෙම බෝ. ඒ රස්නේ පොඩි ගතියක් තියෙනවා. ඔන්න යාළුවනේ අපි දැන් ඔන්න අපේ හත වෙලා ඉන්නවා. Prova, prova, prova. අයියලා තියෙන පුදුම ප්‍රශ්න තමයි. මෙතන මියුසිකල් එකක් තියෙනවා අපි චුට්ටක් බලමු. Prova, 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 prova. Sì, e sa, sa, ah. ඔන්න ඉතින් අපි ගෙදර ආවා. දැන් තමයි අපි තෑගි බලන වෙලාව. මගේ ආදරණීය සතුට කරන්න පුළුවන් විදිහට ඉතින් මගේ අතින්ම තමයි මම මේ ටික හැදුවේ. මම රසන්නේ ෆස්ට් ටයිම්
රසන්නේ. අම්මේ කොහොමද? එළ කිරිය. මම මාරලා. ඔයාගේ රයිස් එක මොකදයි? ඈ? හොඳයි විතරද? ඇත්තට මම මාර මාසාවෙක ඉතින් මේකට මම මේක ෆස්ට් ටයිම් තමයි හැදුවේ. ඇත්තටම රසයි ඔන්න ඉතින් යාළුවනේ අපි මේ විදිහට තමයි නත්තලට අපේ ගෙදරට පුංචි නත්තල් ගහකුත් හදලා ඒ වගේම පුංචි නත්තල් ඩෙකෝස්ටිකුත් කරා. ඉතින් යාළුවනේ මම බෞද්ධ වුණත් ඇත්තටම කියනවා නම් මම නත්තලට ගොඩාක්ම ආස කෙනෙක් ආදරෙයි. ඉතින් අපි ලංකාවේ වෙසක් සමරනවා වගේ තමයි ඉතින් මම මේ නත්තල මම මෙහෙ සමරන්නේ. ඉතින් ඔයාලගේ ආදරයන් එක්ක හැම වෙලාවෙකම සතුටින් ඉන්න කාලය වෙන් කරන්න දෙපාරක් හිතන්න එපා. අපිට ලැබෙන පුංචිම අවස්ථාවක් වුණත් ඒක කැප කරන්න අපිට පුළුවන්. එහෙනම් අපි තවත් දවසක හමු වෙමු. බයි. මම දිලිනී.